දවසට ගේනස්ලා බලනවා නම් 9.24% up BSV ලාට optimism ඉන්නවා 7% close to 8%. Bitcoin Cash ඉන්නවා 5%, eCash 3% බව පෙන්නනවා. ඊළඟට losers ලා අතර බැලුවොත් top losers ලා අතර curve අංක එකට ඉන්නවා. curve DAO token එක 15% down, Fractious 7% down, Aave 5% down, Synthetics 4.5 down, Tron 4%, Solana 3.8 ආදී වශයෙන් curve ඇත්තම down වෙන හේතුවක් තියෙනවා. curve news එකක් තිබ්බ අපි බලමු. මේ තියෙන්නේ වාර්තාව curve finance factory polls targeted due to re-entrancy vulnerability. මේ network එකේ තිබ්බ code එකේ තිබ්බ issue එකක් නැත්නම් දුර්වලතාවයකින් රිංගපු attacker කෙනෙක් විනාඩි ගානක් ඇතුළත funds drain කළ බව මාධ්‍ය වාර්තා කරනවා. මේකේ value එකක් කියනවා නම් attackers steal 24 million from several DeFi projects in curve pool exploits. ඒ නිසා තමයි curve අද drop වෙන. ඉතින් මේ attackers ලගේ ප්‍රශ්නේ ක්‍රිප්ටෝ නෙට්වර්ක් එකට හැමදාමත් තිබ්බ issue එකක්. ඉතින් මේ protection එක ඉතාම වැදගත්. ක්‍රිප්ටෝ networks වලට වගේම ක්‍රිප්ටෝ trade කරන අපිට මම හැමදාමත් කියනවා අපි ට්‍රේඩ් කරත් VPN සර්විස් එකක් වගේ දාගෙන ට්‍රේඩ් කරන එක safe. මම පාවිච්චි කරනවා Nord. ඔයාලට interested නම් Nord use කරන්න පුළුවන්. link එක තියෙනවා description box එකේ. ඒ link එකෙන් ගියොත් channel එකට commission එකක් තියෙනවා. Nord කෙසේ වෙතත් මොකක් හරි VPN සර්විස් එකක් දාගන්න. මම හිතන්නේ දැනට තියෙන bestම deal එක තියෙන්නේ Nord එකේ. interest අයට මේ හරහා සම්බන්ධ වුණත් වෙන්න පුළුවන්. ඒක ඔයාගේ privacy එක ආරක්ෂා කරගනිමින් crypto world එකට expose වෙන්න තියෙන හොඳම විදිය තමයි මේක. ඒ වගේම නෝඩ් එක ගත්තම ඔයාට ගෙදර තියෙන මැෂින්ස් දෙක තුනකට වගේම සෙල් ෆෝන් එකට පවා VPN සර්විස් එක දාගෙන ආරක්ෂා සහිතව ඔයාගේ ට්‍රාන්සැක්ෂන්ස් කරගෙන යා හැකි. නැත්නම් ඉතින් මේ වගේ දේවල් නිතර දෙවෙලේ අපිට දැන් ක්‍රිප්ටෝ වර්ල්ඩ් එකේ අහන්න දකින්න ලැබෙන දේවල්. මේ තියෙන තවත් ඒ වගේ කතාවක් Uniswap ෆවුන්ඩර්ගේ Twitter account එකත් hack කරලා තියෙනවා. මේ two factor authentication අරම මේ ඔක්කොම දාගෙන හිටපුවා. නමුත් ඒවත් crack කරලා බව පේන තියෙනවා. ඉතින් ඒ නිසා මේ risk එක හැමතැනම තියෙනවා. මේක SIM card swap එකක් විදිහටයි attack එකක් විදිහටයි හඳුන්වන්නේ. ඒ කියන්නේ මේකෙන් reach කරලා තියෙන්නේ phone එකේ SIM card එකේ හරහා තමයි Twitter account එක breach කරලා තියෙන්නේ. නමුත් Uniswap labs සඳහන් කරනවා ඒගොල්ලන්ගේ network එකේ security protocols breach කරන්න මේ හරහා ඒ පැත්තට attack එකක් ලැබී නැති බව. එතකොට Uniswap network එකක් විදිහට ආරක්ෂා සහිත බවත් සඳහන් වෙනවා. Uniswap සිද්ධිය අතරම ටික දවසකට කලින් දැන් දින 4-5කට කලින් සිද්ධ වෙච්ච එක. මේක තමයි මේ අලුත්ම hotම news එක අද දවසේ මේ මොහොතේ මීට පැය කිහිපයකට කලින් වෙච්ච දේ. ඉතින් එමු මෙන්න මේ comparison එකට which one is Ponzi scheme කියලා මේක යනවා ඔස්ටින් open source කියලා content creator දාලා තියෙන. if you don't believe me do more research. මේ කියන්නේ bitcoin සම්බන්ධයෙන් සහ US ඩොලර් එක සම්බන්ධයෙන් US ඩොලර් එක උඩ chart එකේ තියෙනවා. US ඩොලර් එක ඇත්තට මේකේ තියෙන එකේ පෙන්නන්නේ United States National Debt ජාතික ණය ප්‍රමාණය. ඊට පස්සේ යට පෙන්නනවා Bitcoin total supply එක. Bitcoin supply එක මුල් කාලේදී සීග්‍රයෙන් වැඩි වේගකට ගියා. හැබැයි මේක වතන්න කැප් ඕගන් එකක්. එතකොට highest number එක reach කරන්න පුළුවන් මිලියන 21ක් පමණයි. මේ වෙනකොට 19යි ගානක් reach කරලා තිනවා. තව පොඩි ගානක්. හැබැයි ඒ ටික මයින් වෙන තව අවුරුදු 100කට කිට්ටු කාලයක් යනවා. දැන් අපි ඉන්න තැන තමයි Bitcoin යට chart එකේ උඩ dot එකක් තියලා පෙන්නන්නේ you are here කියලා. එතකොට Bitcoin බලපුවම Bitcoin fixed supply එකක් තියෙන token එකක් back කරන්නේ energy back කරන token එකක්. ඒ වගේම කිසිම කෙනෙකුට control කරන්න බැරි කිසිම කෙනෙකුට වහල් කඩලා පින්දලා දාන්න බැරි. චීන එකපාරක් try කරා fail වුණා දැක්කනේ. බැරි token එකක්. ඒතකොට ඒක තමයි Bitcoin වල තියෙන quality එක. අනිත් පැත්තට US dollar එක බැලුවොත් දිනෙන් දින ඉහළ යන ණය ප්‍රමාණය. ඊට පස්සේ supply එක බැලුවොත් limit එකක් නැහැ. limitless supply එකක් තියෙන්නේ. ඇමරිකාව basically දේශපාලනය කරන්න භාවිතා කරන්නේ ඩොලර් එක. ඒ වගේම හිතුමතේ print කරන්න පුළුවන් ඕන තරමක් පසුගිය කාලේ June 9.1 වලට inflation එක ගියා.
ඒකේ ප්‍රතිඵලයක් විදියට 2022 ජූනි මට මතක විදියට 9.1 රීච් කරා මේ වෙනකොට 3% වල ඩ්‍රොප් වෙලා තිබ්බත් ඊට පස්සේ බැක් කරන්නේ නැහැ. කිසිම දෙයකින් බැක් කරලා නැහැ. මීට කාලයකට කලින් ඩොලර් එක බැක් කරේ ගෝල්ඩ්. එතකොට ඒ ගෝල්ඩ් ස්ටෑන්ඩඩ් එක මට මතක විදියට ඇමරිකානු ජනාධිපති රිචඩ් නික්සන් වගේ මට මතක 1960 ගණන් වලදී ගෝල්ඩ් ස්ටෑන්ඩඩ් එක අයින් කරා ඩොලර් එකට. එතින් පස්සේ කිසිම එකක් බැක් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම සෙන්ට්‍රලි කන්ට්‍රෝල්ඩ් ඕන කෙනෙකුට කියන්නේ සෙන්ට්‍රල් බැංකුව වගේම කොංග්‍රස් එක ওই නීති සම්පාදකවරුන්ට කන්ට්‍රෝල් කරන්න පුළුවන් මනි සප්ලයි එක. එතකොට ඔයාලට මම දැන් පැහැදිලි US ඩොලර් එකද ස්ට්‍රෝං බිට්කොයින් එකද කියන එක ඒක අපිට වඩා දන්නවා ට්‍රැඩිෂනල් US ෆියට් බැංක්ස් ග්ලෝබල් ෆියට් බැංක්ස් ඒ නිසා තමයි ඒගොල්ලෝ බිට්කොයින් ස්පොට් ETF සම්බන්ධ කරගෙන කොහොම හරි මේ පැත්තට එන්න උත්සාහ කරන්නේ. ඉතින් මේක බැලුවමට පේනවා ස්ට්‍රෙන්ත් එක තියෙන්නේ US ඩොලර්ස් වලද ස්ට්‍රෙන්ත් එක තියෙන්නේ බිට්කොයින් වලද කියලා. අපි මෙතන සාපේක්ෂව අපි කතා කරන්නේ ට්‍රැඩිෂනල් ෆියට් කරන්සි. ඇත්තටම මේක US ඩොලර් එකනේ තියෙන ස්ට්‍රෝංම ට්‍රැඩිෂනල් ෆියට් කරන්සි. ඒ නිසා තමයි US ඩොලර් එක ගැන කතා කරන්නේ. US ඩොලර් එකත් බිට්කොයින් වලට සාපේක්ෂව මෙච්චර වීක් නම් අනිකුත් ට්‍රැඩිෂනල් ෆියට් කරන්සි වෙනත් රටවල ඕගොල්ලෝ පාවිච්චි කරන කරන්සි එක කොච්චර දුර්වලද කියන එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. Patreon එකට සම්බන්ධ වෙන ඉන්ට්‍රස්ට් අයට ආරාධනා කරනවා ලින්ක් එක තියෙනවා YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඒ හරහා සම්බන්ධ වෙන්න. ඩේ ට්‍රේඩින් ස්කිල් එකක් විදිහට ග්‍රෝ කර ගැනීම පහසු නෑ. මෙන්ටෝ කෙනෙක්ගේ උපකාරයෙන් නැතුව කරන්න කාලයක් යාවි නේ. වගේම ඩොලර් 100,000 ගාණක් නැති වෙවි. ඒක තාම අවම මුදලකින් කරගන්න පුළුවන් ක්‍රමයක් අපේ කමියුනිටිකට ඉන්ට්‍රොඩියුස් කරන්න සෑහෙන කාලෙක ඉඳලා අවශ්‍යතාවය තිබ්බා. ඒ අවශ්‍යතාවය තමයි මේ හරහා සපිරෙන්නේ. ඉතින් Patreon සර්විස් එක හරහා ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන් අපිත් එක්ක ඩේ ට්‍රේඩ් කරන්න. ඩේ ට්‍රේඩ් එකක එන්ට්‍රි එක ස්ටොප් එක ටේක් ප්‍රොෆිට් ආදී සියල්ල ෂෙයා වෙනවා. chart එක පෙන්නනවා ඔයාලට. ඔයාටම අවබෝධ කරගන්න පුළුවන්. ඒ වගේම ට්‍රේඩ් රිවිව්ස් වීඩියෝස් හරහා අපි කතා කරනවා ට්‍රේඩ් එකට මොකද උනේ මොකද්ද වෙන්නේ. ඒක වඩා නිවැරදිව කරගන්නේ කොහොමද ආදී වශයෙන් වූ කාරණා. ඉතින් ඉන්ට්‍රෙස්ටඩ් නම් ඔයාලත් සම්බන්ධ විය හැකි. මේ chart එකේ පේන්නේ මේ මොහොතේත් අපි එන්ටර් වෙලා යමින් තියෙන ට්‍රේඩ් එකක්. මේ දැන් එන්ටර් වුණා පමණයි මේ ට්‍රේඩ් එක මේ ෂෝට් එකක්. මේක USDT ෂෝට් එක. ට්‍රේඩ්ස් වින් කරනවා ට්‍රේඩ්ස් ලූස් වෙනවා. ඉතින් අපි උත්සාහ කරනවා ඒ අතරේ හැකි අවමෙන් ලොස් වෙමින් හැකි උපරිමයෙන් ප්‍රොෆිට් කරමින් සමස්ත ගේම් එක මාසයේ ආරම්භයේ සිට අවසන් වෙනකොට ග්‍රීන් ටෙරිටොරි එකේ ඉන්න. ඒකයි උත්සාහය. ලොස් නොවී ඉන්න නෙමෙයි ලොස් නොවී යන්න බෑ මේ ගමන. ලොස් එක සාමාන්‍ය බිස්නස් එකේ කොටසක් විදිහට අපි ඒක දරා ගනිමින් මේ ගමන යන්න කරන පුහුණුවක් සහ ඒ දැනුම ෂෙයා කිරීමක් තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට ඉන්ට්‍රෙස්ටඩ් නම් ලින්ක්ස් තියෙනවා YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ Patreon කියලා ලින්ක් එකක් තියෙනවා. ඒ හරහා සම්බන්ධ විය හැකියි. ඉතින් Immutable X ගැන පොඩ්ඩක් කතා කරන්න. Immutable X සම්බන්ධයෙන් අලුත් ලිස්ටිං එකක් වාර්තා වෙනවා. මේක දින දෙකක් වෙනවා. මේක අප්බිට් එකේ ලිස්ට් වුණ බව වාර්තා වෙනවා Immutable X. ඒ වගේම ඉලොන් මස්ක්ගේ Twitter එක X වුණාට පස්සේ මේ X ගෑවිච්ච ටෝකන්ස් පම්ප් වෙන්න පටන් ගත්තා. XDC එවැනි එක ටෝකන් එකක් වගේම Immutable X උත් තවත් එවැනි එක ටෝකන් එකක්. අපි IMX chart එකට ගිහින් බැලුවොත් මේ තියෙන්නේ IMX weekly chart එක weekly bottom එකක් හොයාගෙන තියෙන බව පේන පසුගිය bear market bottom එක 735 ඊට ඉහලින් මෙවර ඇවිත් ප්‍රයිස් එක නැවතුණු බව පේනවා 755න් දැන් trending upwards 75 cents වල මේ වෙනකොට ප්‍රයිස් එක ටිකක් bearish නැත්නම් ටිකක් ප්‍රයිස් එක decline වෙන පාට තමයි මේ මොහොතේ පේන්න තියෙන්නේ. ඒ කෙසේ වෙතත් Immutable X මෙවර drop වුණේ 735ට highest price එක record කරා වර පේනවා මේ weekly chart එකේ උඩට ගියොත් ඩොලර් 4.70 වගේ ලෙවල් එකේ ඉඳලා තමයි 735ට drop වෙලා තියෙන්නේ. ඉතින් ප්‍රයිස් පොටෙන්ෂල් එක ගැන පොඩි අයිඩියා එකක් ගන්නයි මම ඒක පෙන්නුවේ. මේ වෙනකොට අපිට නිකන් ඉන්වර්ස් හෙඩ් ඇන්ඩ් ෂෝල්ඩර් පැටර්න් එකක් ෆෝම් වෙමින් තියෙන බව පේනවා වීක්ලි chart එකේ. ඉතින් ඉන්ට්‍රෙස්ටඩ් අයට තාම මේක බොටම් එකේ ඉන්න බව බැලුමට පේනවා.
ඉතින් watch එකේ ඉන්නවා ඔයාලා interested නම් IMX opportunity එකක් ලැබෙන්න නුදුරේදීම ඉඩ තියෙන බව නැත්නම් මේ ඉහළින් 1.730 area එකකින් breakout එකක් මේ head and shoulder neckline එකකින් breakout එකක් වෙන්නත් potential එකක් තියෙනවා. Bitcoin price එක බැලුවොත් ඉතින් මේ මොහොතේ මේ පේන්නේ daily channel එක daily chart එක daily candle එක slide green candle එකක් බවට පත් වෙමින් යනවා. දැන් hopefully අද දවස බලමු කොයි විදිහටද මේක ප්ලේ අවුට් වෙන්නේ කියලා. මේ වෙනකොට නම් mostly මේක mix market එකක් බව පේන්න තියෙනවා. අපි බැලුවොත් මේ දැන් hour එක බලමු. මේ monthly chart එක hour එක mostly mix altcoin දෙකක් තුනක් perform කරන optimism curve සහ Casper comp BCH වගේ කීපයක් perform කරනවා. ඒ අරමුණකට අනිත්‍යව සාමාන්‍ය තත්ත්වයේ තියෙන බව පේනවා. මෙන්න මේ රිසර්ච් වාර්තාවත් බලගෙන වීඩියෝ එක මාර්ක් කරමු. 2/3 of world's largest banks are crypto friendly කියලා රිසර්ච් එකක් මේ CoinGecko රිසර්ච් එකක්. මේ රිසර්ච් එකට අනුව ලෝකේ ලොකුම බැංකු 30න් 66ක් එහෙම නැත්නම් 30න් 20ක් විතර biggest global banks by assets under management support the crypto trading through regulated exchanges like Binance and Coinbase පවසන එක great news එකක් amazing news එකක් අතරම මේක වීඩියෝ එකේ මුලින්ම ගන්න ඕන එකක් මම මේ දැන් දැක්කේ. ඉතින් අවසාන වෙනකන් හිටපු අයට ඒක දකින්න ලැබෙනවා. ඉතින් මේ yellow එකෙන් පෙන්වන්නේ මේ බැංකු 30 තමයි මේ පේන්නේ. yellow වලින් පෙන්වන්නේ non crypto friendly. ඒතකොට ලෝකෙ ලොකුම බැංකු ටික ICBC කියන්නේ මේ ලිස්ට් එකේ උඩම චයිනා බැංකුවක්, ඇග්‍රිකල්චර් බැංක් ඔෆ් චයිනා, බැංක් ඔෆ් චයිනා මේ එකක්වත් ක්‍රිප්ටෝ ෆ්‍රෙන්ඩලි නැති බව පේනවා. ඊළඟට postal savings bank of China සහ bank of communications China merchant bank ආදී වශයෙන් Chinese බැංකු ගණනාවක් ක්‍රිප්ටෝ ෆ්‍රෙන්ඩලි නෑ. නමුත් අනිත් බැංකු ගණනාවක් JP Morgan Bank, America HSBC, BNB Paribas, Citigroup ආදී වශයෙන් වූ Japan Post Bank, Barclays, Wells Fargo මේ සියල්ල ක්‍රිප්ටෝ ෆ්‍රෙන්ඩලි බව සඳහන් වෙනවා. 60න් 30න් 20ක් ක්‍රිප්ටෝ ෆ්‍රෙන්ඩලි. ඉතුරු අය ක්‍රිප්ටෝ ෆ්‍රෙන්ඩලි නෑ. නමුත් ඒගොල්ලොත් ලොකු බැංකු. ඒගොල්ලොත් එන දවසක් ඉදිරියේදී තියෙවි. වැදගත්ම කාරණා තමයි ඊට අවුරුදු 5කට කලින් බැලුවොත් මේ 30ම yellow. මේ 30ම yellow. දැන් ඒ 30න් 66ක් blue. ඒක amazing achievement එකක් ක්‍රිප්ටෝ වලට. ඉතින් බලමු. කොහොම යන් කියලා තමයි කියන්නේ. එවනම් මම වීඩියෝ එක හමාර කරන්නම්. Patreon එකටත් සම්බන්ධ වෙන්න channel එක subscribe කරන්න, videos like කරන්න, comments දාන්න. හමු වෙනවා. මතලු වීඩියෝ එකේ එක් සුබ දවසක්.